එකමුතු කරන එක මහ ලොකු දෙයක් නෙමෙයි මිනිස්සුන්ට. පොඩි වැඩක් තියෙන ලංකාවේ මිනිස්සු තරම් මොකක් හරි විපතකට පත් වෙච්චාම නේ ඒ එක්කහු වෙන විදිය. හැබැයි මම යෝජනා කරනවා මේක මේ සතියට සීමා කරන්න එපා. මේ සති දෙකට සීමා කරන්න එපා. වැටිච්ච මිනිස්සු නැගිටිනකන්, වැටිච්ච රට යලි ගොඩ ගන්නකන් එකා වගේ සේරම විවේචනය නොකර එකතු වෙන්න කරන්න පුළුවන් දේවල් කරන්න. මේ වෙලාවේ අහන්න තියෙන ප්‍රශ්නයක් ආවා. වතුර ගලාගෙන යනවා. මිනිස්සුන්ගේ උත්සාහය, ශක්තිය, සල්ලි ඒවත් ගලාගෙන යනවා. ඉතුරු වෙන්නේ සමහර කෙනා ඇඳුමකුත් නෑ, උප්පැන්න සහතිකෙත් නෑ. ඉතුරු වෙන්නේ මිනිස්සු විතරයි. ඇඳිවත විතරයි. ඛේද වාචකය කොච්චර දරුණුද කියනවා නම් අද රිගිල්ල ගස්කඩ ගියා. මේ හරි ඛේද වාචකයක්. ළමයාට දෙන්න හදපු කිරි ටික හොවන්න සූප්පුවක් නෑ. හදපු කිරි ටික ළමයාට පොවන්න රුපියල් 25 තියේ සූප්පුවක් නෑ. එච්චරටම මිනිස්සු මේ වෙලාවේ අසරණ වෙලා ඉන්නේ. කෙනෙක් සූප්පුවක් හොයනකොට තව ජීවිත ගාණක් පස්සට තවත් තියෙනවා. අපි මේ කතා කරනකොට කන්ද උඩරට නාය යනවා. කඳු කරේ නාය යනවා.